හායි හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් මම මේ වීඩියෝ එක ගෙනාවේ මං වගේ ලස්සනට ඉන්න කැමති ගෑනු ළමයින්ට. ඉතින් මං නිතරම වගේ ඔන්ලයින් ඕඩර්ස් දානවා. මං හිතුවා ඊයේ මට ආපු ඕඩර් එකක් ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනි කියලා. ඇත්තටම මේක ආපු ගමන්ම මං ඊයේ අන්පැක් කරා. ඊට පස්සේ තමා මට හිතුනේ වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. ඉතින් අපි බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේකේ තියෙනවා මුලින්ම ටඩා! පළවෙනි එක 24K gold whitening face mask එකක්. අනිත් එක hyaluronic acid face mask එකක්. අනිත් එක carrot hydrating face mask එකක්. මේ හැම එකම moisturizing facial mask. ඊට පස්සේ තියෙනවා mango radiance එක. ඊට පස්සේ තියෙනවා raspberry radiant එක. 24K gold sleeping mask තුනක් තියෙනවා. මං හිතන්නේ ඔල්රෙඩි මේවා හදපු ඒවා. මේවා අපිට රෑට නින්දට යන්න කලින් දාන්න තියෙන මාස්ක් තුනක්. ඊට පස්සේ තියෙනවා විටමින් C gel mask තුනක්. ඒ තුනත් මං ලං කරලා ඔයාලට පෙන්නන්නම්. ඒ තුනත් නින්දට යන්න කලින් තමයි අපිට ඇප්ලයි කරන්න තියෙන්නේ. මොයිස්චරයිසර් මඩ් මාස්ක් එක කියුකම්බර් එකේ. ඊට පස්සේ බ්‍රයිට්නින් මඩ් මාස්ක් එක vitamin C orange. Whitening mud mask එක ඩෙඩ් සී මඩ් එකේ. මේක මං කියන්න ඕනේ ඊයේ මං බැලුවහම හෙයා මාස්ක් දෙකක් තිබ්බා. රයිස් එකේ, රයිස් රෝ පල්ප් එකේ හෙයා මාස්ක් දෙකක් තිබ්බා. මං ඉතින් එකක් දාගත්තා හෙයා එකට. අයි මාස්ක් මේවා අපිට අයි ඒරියා එකට දාගන්න පුළුවන්. ගෝල්ඩ් ඒවා මං හිතන්නේ. ඊට පස්සේ ඒකේ තියෙනවා රෝස් හෑන්ඩ් ක්‍රීම් එකක් තියෙනවා. හරිම කියුට් ඒක. අපි බලමු සුවඳ කොහොමද කියලා. මං ඒක නම් වව්, මෙන්න එහෙම තමා තියෙන්නේ. අපි ගාලා බලමු. රෝස් වෝටර් සුවඳයි. රෝස් එක. ඒක සුවඳයි. මාරම සනීපයි අතට. ඊට පසුව තියෙනවා වාව්, මේ දවස්වල මං ආසම එකක්. මේක ඇවිල්ලා TWG brand එකේ honey lip cream එක. මොයිස්චරයිසින් ලිප් ක්‍රීම් එකක් ඒක. ඒකත් අපි ගාලා බලමු. වාව්. කන්න හිතෙන සුවඳක් තියෙන්නේ. බලන්න ළමයි. ඒක මරු. ඉතින් මෙන්න මේ අයිටම්ස් ටික තමයි ඒ පැක් එකේ තිබුණේ. ඉතින් මේ දවස්වල උෂ්ණත්වයත් එක්ක අව් රශ්මියත් එක්ක ඔයාගේ හමට වෙන්න තියෙන හානිය වළක්වගෙන මොයිස්චරයිසර් එක කන්ටිනියු කරගන්න පුළුවන් මේ වගේ ෆේස් මාස්ක් ඔයාලට ඇප්ලයි කරනවා නම්. ඒ වගේම තමයි මම මේකත් කියන්න ඕනේ, චූටි දෙයටත් ඉන්ෆෙක්ෂන්ස් එන අය මේවා යූස් කරන්න එපා, ඇප්ලයි කරන්න එපා. ඉතින් මේ වගේ තවත් අන්බොක්සින් වීඩියෝ එකකින් මං ඔයාලව හම්බෙන්නම්. බයි.